හොඳයි සුබ දවසක් ඔයාට. ඉතින් ඔන්න ඔයා අද ඉගෙන ගන්න ආවේ පාර්ට් 3 වෙනි පාර්ට් එක. ඒ කියන්නේ ටීවී රිපෙයාරින් කරන්න ඉගෙන ගන්න ඕන මූලික අධ්‍යයන පිළිබඳව මම කතා කරලා තියෙනවා වීඩියෝස් දෙකක් අරගෙන ඇවිල්ලා. ඉතින් මේ ඇවිල්ලා 3 වෙනි වීඩියෝ එක. ඉතින් මේ 3 වෙනි වීඩියෝ එක තුලදී ඔයගොල්ලන්ට ඉගෙන ගන්න ලැබෙන්නේ මේකේ සවුන්ඩ් සෙක්ෂන් එක පිළිබඳව. ඉතින් සවුන්ඩ් සෙක්ෂන් එක අපි හඳුනගන්නේ කොහොමද? එහි ඇති වෙන දෝෂ මොනවද? මෙතනට එන වෝල්ටීතා කොපමණක් වගේද යන ආකාරය ගැන මම ඔයගොල්ලන්ට යන දේවල් ගැන මම ඔයගොල්ලන්ට අද වීඩියෝ එකේදී කතා කරනවා. ඉතින් ඔයගොල්ලෝ මාව දැම්ම subscribe කරන්න, bell icon එක ඕල් කරන්න. හොඳයි අපි පාඩමට යමු. ඉතින් මෙම වීඩියෝ අවසන් වනතුරු නරඹන ඔබටත් අපගේ Telegram group එක හා සම්බන්ධ වී ඉලෙක්ට්‍රොනික හා සම්බන්ධ ඔබගේ ප්‍රශ්න ගැටලු සාකච්ඡා කර ඒට නිවැරදි විසඳුම් ලබා ගන්න සම්බන්ධ වීම සඳහා කමෙන්ට් සෙක්ෂන් එකේ පළමු කමෙන්ට් එකේ ලින්ක් එක යොදා ඇති අතර මාව subscribe කරන්න අමතක කරන්න එපා. ඔයගොල්ලන්ට මම මේ කියලා තියෙන CRt පරිපතයක්. ඉතින් මම මේ CRt පරිපතය ඇතුලෙන් තමයි ඔයගොල්ලන්ට ගොඩක් දේවල් ගොඩක් කරුණු ඔයගොල්ලෝගේ දැනුම වැඩි කිරීම සඳහා ගොඩක් දුරට පාවිච්චි කරන පරිපතය. ඉතින් ඔයගොල්ලන්ට මම දැන් කතා කරන්න යන්නේ සවුන්ඩ් සෙක්ෂන් එක. අපි යම්කිසි උපකරණ මේ පරිපතය තුල අපිට මේ පරිපතය තුල අපට ටීවී එකක් නේ තියෙන්නේ. ඉතින් මේ ටීවී එක තුලදී අපිට රූප බලද්දී අපිට සවුන්ඩ් එක අවශ්‍ය වෙනවා. ඉතින් සවුන්ඩ් එක ඕන වෙද්දී අපිට මේ පරිපතය නිර්මාණය කරලා තියෙනවා සවුන්ඩ් සෙක්ෂන් එක වෙනම. ඉතින් මේ සවුන්ඩ් සෙක්ෂන් එක ගැන අපි කතා කරොත් දැන් අපි ස්පීකර් එකක් පාවිච්චි කරලා ඒ ස්පීකර් එකට සවුන්ඩ් එක අරගෙන යනවා. අපි බලන ටීවී එකේ යම්කිසි channel එකක් බලනවා. ඒ channel එකේ සිද්ධ වෙන දේවල් අපිට අහන්න පුළුවන් විදිහට ඒක සවුන්ඩ් සෙක්ෂන් එක වෙනම නිර්මාණය කරලා තියෙනවා. ඉතින් මෙහෙම හිතන්නකෝ අපිට ඇන්ටනාව හරහා channel එක ටියුන් කරලා ඊට පස්සේ අපි මේකට channel එක මේ සම්බන්ධ වෙලා ඒක ටියුනර් සෙක්ෂන් එක ගැන මම ඔයගොල්ලොත් එක්ක තවම කතා කරලා නැහැ. ඉස්සරහට මේ වීඩියෝ එක අරගෙන එනවා. ඉතින් ටියුනර් සෙක්ෂන් එකෙන් ඒක ෆිල්ටර් වෙලා ඒ වෙන්න ඕන ටික RGB වශයෙන් වෙන් වෙලා සහ මේකෙදි සිද්ධ වෙන සවුන්ඩ් පැත්ත වෙනම අරගෙන වීඩියෝ පැත්ත වෙනම අරගෙන අපිට සවුන්ඩ් පැත්ත වෙනම ප්‍රධාන IC එක ජංගල් IC එක හොස් සිස්ටම් IC එක දාගෙන අපිට වෙනම අරගෙන එනවා සවුන්ඩ් සෙක්ෂන් එක. ඉතින් මේ සවුන්ඩ් සෙක්ෂන් එක අඩු වැඩි කර ගැනීමට සහ වෙනම ස්පීකර් ලයින් එකක් අරගෙන IC එකක් යොදාගෙන අපිට නිර්මාණය කරලා එවලා තියෙනවා. ඉතින් මේ සවුන්ඩ් සෙක්ෂන් එක තුල අපි ඉගෙන ගන්න ඕන කාරණා කිහිපයක් තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ දන්නවා ටීවී එකට සම්බන්ධ වෙලා තියෙන ස්පීකර් එක අනිවාර්යයෙන්ම පරිපත්තියට සම්බන්ධ වෙන්නේ සවුන්ඩ් පැත්තට තමයි අනිවාර්යයෙන්ම සම්බන්ධ වෙන්නේ. සවුන්ඩ් එක එන පැත්තට තමයි ස්පීකර් එක අනිවාර්යයෙන්ම සම්බන්ධ විය යුතුයි. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ට මේකෙදි දැන් පේන්න පරිපතේ මෙන්න මේ කොටස තමයි මේකේ සවුන්ඩ් පැත්ත වෙන්නේ. මෙන්න මේ පරිපතයේ මෙන්න මේ කොටස මෙන්න මෙතන මේ තියෙන කොටස තමයි මේකේ සවුන්ඩ් සෙක්ෂන් එක වෙන්නේ. ඉතින් පරිපතයෙන් පරිපතයට මේකේ තියෙන හැඩය වෙනස් වෙන්න පුළුවන්. නමුත් සිදුවෙන කාරණාව එකයි. ඉතින් මේකෙදි ස්පීකර් දෙකක් මේකට සම්බන්ධ කරන්න පුළුවන් විදිහට මේක නිර්මාණය කරලා තියෙනවා. සහ මේකේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට හීට් සින්ක් එකකට සම්බන්ධ කරලා තියෙනවා සවුන්ඩ් IC එකක්. මෙතනට සවුන්ඩ් IC දෙකක් යොදාගෙන තියෙනවා ස්පීකර් දෙකට එක පැත්තකට වෙනම එක පැත්තකට වෙනම. සමහර ඒ වගේ එක සවුන්ඩ් IC එකක් යොදාගෙන ස්පීකර් දෙකට සම්බන්ධ කරලා තියෙනවා සවුන්ඩ් IC. ඉතින් මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා මේ සෙක්ෂන් එක. ඉතින් මේ පැත්තේදී අපිට හඳුනා ගන්න පුළුවන් ලේසිම ක්‍රමය තමයි ඔයගොල්ලන්ට මම කලින් කිව්වා වගේ ස්පීකර් දෙක සම්බන්ධ වෙන්නේ මේ සවුන්ඩ් ඇම්ප් එක අවටම තමයි. ඉතින් මේ සවුන්ඩ් ඇම්ප් එකේ බොහෝ දුරට එන්න පුළුවන් දෝෂ මොනවද? අනිවාර්යෙන් සවුන්ඩ් ඇම්ප් එකේ එන්න පුළුවන් දෝෂය තමයි සවුන්ඩ් එක නැති වෙන්න පුළුවන්. ඉතින් සවුන්ඩ් එක නැති වෙන්න හේතු මොනවද? බොහෝ දුරට සවුන්ඩ් එක නැති වෙන්න හේතු කිහිපයක් තියෙනවා. මුලින්ම කතා කරොත් ස්පීකර් දෙකේ යම්කිසි දෝෂයක් සිද්ධ වුණොත් අපිට සවුන්ඩ් එක නිවැරදිව ලබා ගන්න බැරි වෙනවා. ඒ වගේම ඕගොල්ලන්ට මේ IC එකේ යම්කිසි මේ සවුන්ඩ් එක නිර්මාණය කරන ඇම්ප්ලිෆයර් කරන වැඩි කරන මුලින්ම අපිට ලබා දෙන්නේ මේ සවුන්ඩ් ඇම්ප් එකකින් සිද්ධ වෙන කාරණාව වෙලා පුංචි සිග්නල් එකක් පුංචි සවුන්ඩ් එකක් අරගෙන ඒ සවුන්ඩ් එක වැඩි දියුණු කරලා ඒ සවුන්ඩ් එක වැඩි කරලා ඇම්ප්ලිෆයර් කරලා අපිට ලබා දෙනවා ස්පීකර් දෙකට. ඉතින් මේකට හම්බෙන පුංචි සිග්නල් එක මේ IC එක තුලින් මේ IC එක ප්‍රධාන IC එක තුලින් හම්බෙන පුංචි සිග්නල් එක මේකට ලැබෙන්නේ නැත්නම් අපිට
මේ IC එකේ ක්‍රියාකාරීත්වය ලබා ගන්න බෑ. ඒ වගේම තමයි මේ IC එකට නිවැරදි වෝල්ටේජතාවයක් ලැබෙනවද කියන කාරණාව අපි චෙක් කරන්න ඕනේ. සහ මේකේ IC එකේ යම්කිසි දෝෂයක් තියෙනවද නැත්නම් මේ අවට IC එක අවට තියෙන අමතර කොටස් කිහිපයක් තියෙනවා. ඉතින් ට්‍රාන්සිස්ටර් තියෙනවා, ඒ වගේම මයිලර් කන්ඩෙන්සර් තියෙනවා, ඉලෙක්ට්‍රෝලයිට් කන්ඩෙන්සර් තියෙනවා, ඒ වගේම රෙසිස්ටර් තියෙනවා. මේ වගේ අමතර කොටස් වල යම්කිසි දෝෂයක් සිදු වුණොත් අපිට මේකේ නිවැරදි ක්‍රියාකාරීත්වයක් ලබා ගන්න බැරි වෙනවා. ඉතින් සවුන්ඩ් IC එකට ගොඩාක් දුරට වෝල්ටේජ් 12යි සිට ඉහළට ලබා දෙනවා. ගොඩාක් පරිපථවල 10 වෝල්ටේජ් 10 12 ඒ වගේ එතනින් උඩට වෝල්ටේජ් තමයි ලැබෙන්නේ ප්‍රධාන IC එකේ ප්‍රධාන සැපයීම විදිහට. ඉතින් මේ ප්‍රධාන සැපයීම වෝල්ටේජතාවය විදිහට ඒ විදිහට වෝල්ටේජ් 12ට උඩින් වගේ අපිට ගොඩාක් පරිපථවල දැක ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ ප්‍රධාන වෝල්ටේජ සැපයීම මේකට නිවැරදිව ලැබෙන්නේ නැත්නම් මේ IC එකේ යම්කිසි දෝෂයක් තියෙනවද නැද්ද කියන කාරණාව අපිට නිවැරදිව ලබා ගන්න බෑ. ඉතින් ඒ නිසා අපි මුලින්ම චෙක් කරන්න ඕනේ මේ සවුන්ඩ් සෙක්ෂන් එකට නිවැරදි වෝල්ටේජ සැපයීමක් ලැබෙනවද කියලා. ඉතින් බොහෝ දුරට සවුන්ඩ් සෙක්ෂන් එකට නිවැරදි වෝල්ටේජ සැපයීමක් ලබා දෙන්නේ මේ පරිපථයේ මම ඕගොල්ලොන්ට කලින් කතා කරා වගේ කලින් වීඩියෝස් වලදී මම කතා කරලා තියෙනවා පවර් සප්ලයි එක පිළිබඳව. ඉතින් මේ පවර් සප්ලයි එකේ මෙන්න මේ චොපර් ට්‍රාන්ස්ෆෝමර් එක තුලින් තමයි බහුලවම චොපර් ට්‍රාන්ස්ෆෝමර් එකේ එක අග්‍රයක් කරා තමයි බහුලවම ගොඩාක් දුරට දැක ගන්න පුළුවන් ඉන්නේ මේ සවුන්ඩ් IC එකට මේ සවුන්ඩ් සෙක්ෂන් එකට වෝල්ටේජ් ප්‍රධාන වෝල්ටේජ සැපයීම. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට මම කලින් කතා කරා ටියුනර් පැත්තෙන් ගන්න සිග්නල් එක ඒක වීඩියෝ සහ ඔඩියෝ වශයෙන් වෙන් කරගෙන මේ IC එක ප්‍රධාන IC එක මේ ජංගල් IC එක සිස්ටම් IC එක කියලා කියනවා කට්ටිය. සමහර කට්ටිය ජංගල් IC කියලා කියනවා. මේ දෙක ජංගල් IC සහ සිග්නල් මේ සිස්ටම් IC එක දෙකම එක IC එකක් විදිහට එන පරිපථ තියෙනවා. ඉතින් මේ පරිපථය තුලින් යම්කිසි පින් එකක් තියෙනවා මේ පුංචි සවුන්ඩ් එක මේ ඇම්ප්ලිෆයර් එකට සම්බන්ධ වෙලා ඒ සම්බන්ධ වෙන පුංචි සවුන්ඩ් එක වැඩි දියුණු කරලා ස්පීකර් වලට ලබා දෙන්න තමයි මේ පරිපථයේ මේ කොටස භාවිතා කරන්නේ. ඉතින් අපිට මේක අඩු වැඩි කර ගැනීම සඳහා මේ ප්‍රධාන සිස්ටම් IC එකට සම්බන්ධ වෙලා තියෙනවා. ඒතකොට අපිට රිමෝට් එක හා බටන් එකක් විදියට අපි මේක සද්ද පාලනය කිරීම සඳහා මේක සිස්ටම් IC එක භාවිතා කරලා නිර්මාණය කරලා තියෙනවා. ඉතින් ඕක තමයි කාරණාව සවුන්ඩ් IC එක පිළිබඳව. සවුන්ඩ් වලදී බොහෝ දුරට මම එන ගැටලු ටික මම ඕගොල්ලොන්ට කිව්වා. ඉතින් අපිට පරිපථයේ අනිත් පැත්ත හරවලා බලද්දී අපිට මේ පරිපථය සම්බන්ධ වෙලා තියෙන මේ අග්‍ර සම්බන්ධ වෙලා තියෙන පාත් වල නිවැරදිව ගියොත් අපිට අවශ්‍ය වෝල්ටේජ් ටික නිවැරදි ආකාරයට ලැබෙනවද කියලා අපිට හඳුනා ගන්න පුළුවන්. ඒ වගේම මේකට අපි මේ IC එක පින් අවුට් එක අපි අනිවාර්යයෙන්ම ඉන්ටර්නෙට් එක පාවිච්චි කරන්න ඕනේ. ඇත්තටම මේ රිපෙයාර් කරනකොට ඉන්ටර්නෙට් එකට අපිට බොහෝ දුරට වැදගත් වෙනවා. ඉතින් ඉන්ටර්නෙට් එකට ගිහිල්ලා අපිට තියෙන මේකේ සවුන්ඩ් IC එකේ අදාළ නම්බර් එකක් තියෙනවා. ඒ නම්බර් එක සර්ච් කරලා බලන්න ඕනේ. ඉතින් බලපුවාම මේ ඉන්ටර්නෙට් එකට ගිහිල්ලා අපි ගහන්න ඕනේ. ඒ අදාළ සවුන්ඩ් IC එකේ නම්බර් එක ගහලා පින් අවුට් එක අපි ගන්න ඕනේ. ඉතින් ඒ පින් අවුට් එක ගත්තාම අපිට පළවෙනි පින් එකට සැපයීම මොකද්ද ලබා දෙන්නේ? පළවෙනි පින් එකටද වෝල්ටේජ් එක එන්නේ කීවෙනි පින් එකටද? සහ ස්පීකර් සවුන්ඩ් අවුට් එන්නේ කීවෙනි පින් එකෙන්ද? සවුන්ඩ් එක ඉන් වෙන්නේ කීවෙනි පින් එකෙන්ද? යන කාරණා බොහෝමයක් අපිට ඒ විදිහට ඉන්ටර්නෙට් එක හරහා ලබා ගන්න පුළුවන්. ඒ ලබාගත් දේවල් අරගෙන අපි මෙතනදී චෙක් කරලා බලනවා ඒ ආකාරයෙන් සිද්ධ වෙනවද කියලා. ඉතින් ඕක තමයි සවුන්ඩ් සිස්ටම් එක තුලදී අපිට කතා කරන්න තියෙන කාරණා ටික. ඉතින් ඔයගොල්ලන්ට තව මොනවා හරි ගැටලු ප්‍රශ්න මොනවා හරි තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ යොමු කරන්න. ඔයගොල්ලන්ට පුළුවන් ආකාරයට අනිවාර්යයෙන්ම පිළිතුරු ලබා දෙනවා. හොඳයි එහෙනම් හැමෝටම ජය වේවා. අපි නැවත ඊළඟ සෙක්ෂන් එකේදී හමු වෙමු. ඉතින් තව සෙක්ෂන් අපිට කතා කරන්න 3ක් විතර තියෙනවා. ඉතින් මේ 3 කතා කරලා ඉවරලා අපි රිපෙයාරින් සම්බන්ධ ඉතුරු ටිකට ඉස්සරහට අපි යමු. ඉතින් ඊට පස්සේ අපිට රිපෙයාර් කරන්න පුළුවන් පරිපථයක් ගොඩක් දැනුම එතකොට අපිට ලැබිලා තියෙනවා. ඉතින් මේ දැනුමත් අපි ප්‍රයෝජනට අරගෙන ඉතින් අපි හැමෝම ඉස්සරහට යමු. හැමෝටම ජය වේවා.